දැක්ක දෙයෝ විශ්වය හොඳ යාළුවෝ කළුවරේ තරු වගේ දිස් වෙයි. ඇයි ජීවිත ගමන ගලාගෙන යන්නේ තණුවක් වගේ මේ ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමනක් මේ ජීවිත ගමන ගලාගෙන යන්නේ තණුවක් වගේ මේ ජීවිත ගමන. ඇයි ඇයි මේ බලන බලන අත පිරিলা මුඩුක්කු සල්ලිකාර හිනේක ජීවත් වෙන දුප්පත් මිනිස්සු. අඩ මේක සතු අතක් අපි මුඩුක්කු වල හැදුන සත්තු. බං දැක්ක අපි වයි වරන මිනිස්සු මේකේ. අවංක නෑ මිනිස්සු. හැමෝම මොනරු පස්සේ කවුරු දවසක අඩි හයක් පොළවේ කනත් ගෙවෙන අමාරු දවස් මේ ජීවත් වෙන එකයි ප්‍රශ්නේ. සල්ලි පුස්කයි මිනිස්සුන්ට කණ්ඩ වේවි පස්. උන් කියනව ඇත වෙනවලු මට හීනේ පේන දේවල්. මේ සෙල්ලමේ උන් දාන මැජික් දේවල් මට අලුත් නෙමෙයි. අදිව්ව දහසක වැරදි මාවත් වල පේන මේ මං දැක්කා ජීවිතේ තතර වෙන්නේ පේන දේ නෙමෙයි. වූ!